ඔයා දන්නවද මං කවුද කියලා? කවුද? මම මාෂි හංසිනි තෙන්නකෝ. මගේ නම අහලා ඇතිනේ? ආ දන්නේ නෑ. එතකොට මාෂි හංසිනි තෙන්නකෝන් ගැන අහලම නෑ. මාෂි? නතු, ඔහොම පොඩ්ඩක් ඉන්න. මේ පුත්තලං කාවయ్య දන්නේ නැල්ලු මං කවුද කියලා. සමහර විට බොරුවට දන්නේ නෑ දන්නේ නෑ කියලා මට ලයින් දාන්න හදනවා ඇතිනේ. මේ වගේ නිලාවේලි ගංකබරයෝ නැතුව මං ඕන තරම් දැකලා තියෙනවා. මට විනාඩියක් දෙන්න නැතු. මං මෙයාට කියලා දීලා එන්නම් මං කවුද කියලා. මම තමයි තමුත්තේගම අවුරුදු කුමාරි. ගිය මාසේ සෙනෙහලාලිනී පත්තරේ පිට කවරේ හිටියෙත් මම. අනිත් එක මට FB account එකක් තියෙනවා. ඔයා දන්නවද? ඒකේ යාළුවෝ 1800ක් ඉන්නවා. ඔය කොළඹ ලොකු ලොකු ඩිරෙක්ටර්ස්ලා ඔක්කොම මාව හොයන් එනවා වැඩ දෙන්න. මං මේ දැනුත් ආවේ ඒ වගේ වැඩකට තමයි. උදේකාන්ත කුලපුර සූරිය මහත්තයාගේ අලුත්ම ෆිල්ම් එක. ඒකේ මේන් රෝල් එක කරන්නේ මම. අනිත් එක ඔය ගල්ලිබ්බෙක් වගේ ඇඟ පුම්බ ගත්තට වැඩක් නෑ. මේ තමුන් ඉස්සරහා ඉන්නේ කවුද කියලා දැනගෙන කතා කරනවා.